සෞඛ්‍ය, මහමාර්ග, පානීය ජල ගැටලු, ධීවර කර්මාන්තය, අධ්‍යාපනය, ගංවතුර වැළැක්වීම ඇතුළු ක්ෂේත්‍ර රැසක් පිළිබඳව මෙහිදී අවධානය යොමු වුණා. නමුත් පුරනැගුම මේ සල්ලි නැතුව නම් මුල්ගල් තියන්න එපා. සල්ලි වෙන් වෙලා තියෙනවා. මීට පස්සේ මුල්ගල් නෑ. ඔව්. වැඩ පටන් ගන්න විතරයි. වැඩ පටන් ගන්න දවසට බෝඩ් එකක් ගහගත්තට කමක් නෑ. ෂේ මේකේ සල්ලි වෙන් වෙලා මේ මුල්ගල් තිව්වා කියලා කියන්න එපා. UD එකෙන් වෙන් වෙලා තිබ්බේ, නමුත් ඒ රීඉම්බර්ස් කරන්න බෑ ව්‍යාපෘති යටතේ. ඊට පස්සේ මුල්ගල් තියලා කාරුවත් මුල්ගල් තියන්න එහෙම ලෑස්ති වෙන්නත් එපා, යන්නත් එපා. වැඩ ආරම්භ කරලා කොන්ත්‍රාත්තුව දීලා හරි කාරු හරි කරන කෙනෙකුට ඒක භාර දීලා වැඩේ පටන් අරගත්තට පස්සේ ඕන නම් ඕන එකක් කරගත්තට කමක් නෑ, බෝඩ් ගහ ගන්න ඒවා. නැත්තම් බෝඩ් එක තියෙනවා වැඩේ නෑ. ඊට පස්සේ මට එවනවා මෙහාට පැමිණි බූරල කනිෂ්ඨ විද්‍යාලයේ දෙමාල් ගොඩනැගිල්ලේ මුල්ගල් තබා ඉදිකිරීම ආරම්භ නොකිරීම. මේ මොකක්ද කොහෙද? ගාල්ල ඌරල කාටද අයිති? අවශ්‍යකම් සල්ලි ඔක්කොම වෙන් කරනවා මිසක් මුල්ගල් තියන්න. දැන් මේකට කොච්චර වියදම් වුණාද? මේ මුල් ගලට. දැන් මේ මුල් ගලට කීයක් වියදම් කරලා තියෙනවද කියලා බලලා කියනවා මට. සර් දැනට ඒ තොරතුරු මගේ අත නෑ මේ. මේවට එනකොට ලෑස්ති කරන් එන්න මුල් ගල් තියාවුවා නම්. මේ මුල් ගල් වලට නිකන් වියදම් කරන්න එපා. මේ අපරාධයක් නේ. ගා ගණේගොඩ දෙමාල් ගොඩනැගිලි ඉදිකිරීම ඇල්පිටිය. දෙවෙනි අදියර ඉවරයිද? දෙවෙනි අදියර නෑ. පළවෙනි අදියර අවසන්. පළවෙනි අදියර ඉවර වෙලා තියෙන්නේ හුඟක් කල්. හදලා නෑ සර්, ඒක දිගටම ඉල්ලීම් කරා හදන්න කියලා. අපි මොනවද මේ මේ රවට්ටන්න එපා. අපි මෙතෙන්ට එන්නේ එක එක්කෙනාගෙන් මේ රැවටිලා යන්න නෙමෙයි. මමත් මේ පැත්තේ ගඟේ. මෙයාලා ඉඳගෙන ඉතින් මං කොළඹ ඉඳලා ඇවිල්ලා කියලා. යමක් කරන්න බැරි නම් බොරු කියන්නේ නැතුව මේ වැඩේ කරලා දෙන්න.